Kalau mes, kalau mask, kalau kami sih, oh yeah, lupa ada huruf. Kali sama black shoes, kita mereka sudah hari denim, oh yeah. Oh yes. A few minutes later. Hi, ඉතින් මට යාළුවෙක් ඉන්වයිට් කරා ඒගොල්ලොන්ගේ ෆැමිලි එකයි ඒගොල්ලොන්ගේ ටීම් එකයි කරන පොඩි කොන්සර්ට් එකකට කොළඹ නෙළුම්බුකුනේ. ඉතින් අද ඒකට යන vlog එකක් තමයි කරන්නේ. නයිස් ෆස්ට් vlog වීඩියෝ එකේ ඉස්සරහට සෙට් වෙන යාළුවෝ එතකොට නම් මම ඔක්කොම වෙයි. දැන් අපි කළුතරට ගිහින් යන්න ඕන. දැන් ට්‍රේන් එක අල්ලගෙන නැත්තම් බස් එකේ හරි යන්න ඕන. වීඩියෝ එක සෙට් වෙමු. බයි. මම පොරට එකම ගිහින් නිකන් මොකද ඔය රස්ත එක දුවරේ වගේ යන්නේ බෑග් එකක් ගන්න ඉතින් පාරට යනවා නම් කඩේකින් පාරේ ඉතින් ඔය කඩේ පෙන්නන පාර යාළුවෝ හම්බෙන්න යන්න ඕන දැන් මගේ කුප්ප යාළුවෝ ටික මේ තියෙන පාර බොයිස් තව ටිකකින් මම මගේ යාළුවෝ සෙට් එක හම්බෙනවා මෙන්න මෙතන මගේ කුප්ප යාළුවෝ ටික හැංගිලා ඉන්නවට පේනවා මේ ඉන්නේ තේජාන් මේ පැත්තේ එහා පැත්තේ ඉන්නවා ප්‍රවීන් උණ පෙන්නන්න දෙන්නම කෝල් එක සුඩාම්මිලත් එක්ක අනිත් ඩෑල් එකත් එනවා ඩෑල් එකත් ඉන්කමින් අම්මා ගොසා එනවා කැප් එක දාගෙන කෝ සංග එනවා ගැම්මටම ඩෑල් එක අනිත් ඩෑල් ටිකත් ඉන්නවා අයෝ මේගොල්ලෝ යනවාද සැලෝන් යන්න ඕනලු ප්‍රවීන්ට ප්‍රවීන් කියන්නේ මෙන්න මෙයා ගේම දෝනේ කොල්ලෝ ගේම දෝනේ එන්න අපි ගාගමු අපිට බැඳපු යාළුවෙකුත් ඉන්නවා අත දීපන් දැන් ආව වෙලා දින්නවා හරි ඔබගේ අත පෙන්න ඔබ පෙන්නන්නේ නෙවෙයි මේ අත පෙන්නන ඒ බලන්න අපේ බැඳපු යාළුවෙක් ඉන්නවා මෙයා බැඳලා තාම අවුරුදු 17යි නේද තාම 17යි 18 ලබන්න තියෙන්නේ මැදැංගිල්ල දාලා තියෙන්නේ මෙයා සෝෂල් මීඩියා වලට දානවා මං හරිද ඉතින් ඔය ඔක්කොම වැඩි ඉවර වෙලා අපි ඩිසයිඩ් කරා ට්‍රේන් එකේ යන්න බස් එකේ යන්න. පස්සේ අපි මතුකම කොළඹ බස් එකේ යනවා කොළඹ යන්න ගත්තා. මේ අනතුරුතර මාර දේවල් අපි දැක්කා. just like this motherfucker you know that right oh yeah කොන්සර්ට් එකට යන්න ගොඩක් වෙලාව තිබ්බේ හින්දා අපි ගෝල් ෆේස් එකට ගිහිල්ලා ඒ පැත්තේ වටේ එක ගහන් ඉඳියා ඉතින්. ඇවිල්ලා ඉන්නේ ගෝල් ෆේස්. කපල්ලෙකුත් යනවා ඉස්සරහින්. ඇයි අසන්න හැංගෙන්නේ? සෙට් එක යනවා. Hi guys, ඇවිල්ලා ඉන්නේ. අවිදු මේකට කරේ. මූණ වෙනවා. Say hi අවිදු. Say hi. අර 150 රායිය. අනේ. ඉන්නේ ගයි. ඒකට මෙන්න මේවා දාන්න. තවනක් දානවා. ඒ පයින් යනවද? ඈ? පයින් යනවා. නේද ලිෆ්ට් එකේ? උඩට යනකම් පයින් යනවා. මෙතන ඉඳන් වැන්නොත් මැරෙන්නේ නැහැ නේද? Do it! Just do it!
අපි දවල් ටයි රැට අපිටම කන්න ගත්තේ මේක. කට්ටියම ගන්නේ මේක. දැන් අපි කොහෙද බයි යන්නේ? මෙන්න මෙයා කොහෙද යනවලු? අදමයි ආවෝ. වා නේ ගොඩ් කට් මේ සෙල්ෆි දාලා දී. වා නේ ගොඩ් කට් මේ සෙල්ෆි දාලා දී. වා නේ ගොඩ් කට් මේ සෙල්ෆි දාලා දී. ගෝල් ෆේස් එකේ ඉඳන් කාලා බේල ඔක්කොම ඉවරලා අපි වන් ගෝල් ෆේස් එකට ගියා. Oh my god, look at the fucking meal. අපි ඉන්නවා. Hey, you are buyer. Go. Lollipop deh. Rasa deh. Lollipop pe rasa deh. Lollipop pe rasa deh. Iya bang. VR gaming, game ගහන ස්පොට් එක. Damn. ටිකක් කළා හට මෙහාට වෙවි ඉඳිය. අපි පොඩි කොල්ලෙක් ස්ටියරින් වීල් එක පදින විදිය බල බල ඉඳිය. ඔව් ඇත්ත. අපි එක දිහා බල බල ඉඳිය. අපි පැත්තේ නෑ. හැබැයි බල බල ඉඳිය. බල බල ඉඳිය. hey මේ තියෙන ඉතින් ඇට් ටයිම් එක වගේ එකක්. මගේ යාළුවෙක් ඉන්නවා Facebook page එකක් රන් කරන page එකක් කරේ මොකක් කරේ මන් දන්නේ නැහැ. යටින් මම link එක දාලා තියෙනවා description එකේ. ඒකට ගිහින් බලන්න. එයාගේ මෙන්න මේවා එක එක ඒවා තියෙනවා. ඉතින් මන් දන්නේ නැහැ තියෙන්නේ මොනවද කියලා. එක එක මේව ගොඩක් තියෙනවා. එයාට like එකක් දාන්න මම දැන් like කරේ කමක් නැහැ. මම දැන් like කරේ මේ වීඩියෝ එකට වෙනවනේ මම කලින් like කරලා තිබ්බේ. මම ඊට පස්සේ unlike කරලා ආපහු like කරා. මොකද නැත්තම් වැඩක් නැහැ වීඩියෝ එක. spoil කරා නේද? nah it's okay. තව දැන් මට කියන්න තියෙනවා මගේ යාළුවා හොඳම යාළුවා ටෙක්රා නැත්තම් අෂාන්. එයාගේ channel එක නැති කරලා. ඉතින් එයා ඒ වෙනුවට අලුත් channel එකක් හදලා තියෙනවා. මේක තමයි අලුත් channel එක. එකක් subscribe කරන්න. subscribe දෙන්න තාම ඉන්නේ. ඉතින් මෙහෙන් subscribe කරන්න whatever. Let's go to the video again. ඔය අනේ නතරමක gaming spot වගේම football play කරන තැනුත් අපි දැක්කා. අපිට දාලා බින් කරන් තියෙන game. ඔව් ඉතින්. මොකද්ද කියනවට ඕනද? හිහි sorry ප්‍රවීන් මම වෙලාවෙ දැක්කේ නෑ. හිහි. hey මීට වැඩිය හොඳයි බම්මට. Good man. Gahamudu mo? Gahamudu mo? You talking money, need a hearing aid. You talking about me, I don't see a shade. Switch on my side, I take any lane. Switch on my core, if I kill any pain. Look what you done. I'm a motherfucking star boy. අපි අන්තිම හිඟන දාත් ඉන්න කොල්ලෝ රවි වාට මොකද්ද අපිට කියන්න තියෙන්නේ අපි හිඟන දාත්තේ තමයි ඉන්නේ කියලා තමයි කියන්නේ කා එක ගැන උඹ යන්නේ වා අද මොකද්ද කියන්නේ ඊපා මූණ කපලා කියන්නද බා කියන්න මොනවා කියන්නේ මාධ්‍යයට ප්‍රකාශ කරන්න දෙන්නේ නැහැ අතට මට දෙන්න විරාජ් මොකද්ද වටත් දවසකින් කියන්නේ අදින්නේ බා ඊතරම හරිම දුබ්බරයි මේක ඔල්ලෝ කියලා දැක්කම ඇයි කොල්ලොන්ට කැමති උනේ කියලා මට මං ගැන කලකිරීමක් ඇති වුණා හරිම කලකිරීම අර කොල්ලට මොකද දන්නවද කැමති එයා අද මොකද්ද අද දවසකින් ගෙන්ටි පටාතල් බා පේන්නේ නැහැ නේ බා කළු පාටේ නෑ බා ඒවා මෙතන තියෙනවා අපි පොඩ්ඩක් පස්සදික සීන් එකක් තියෙනවා so where are you from Ukraine. Nice country. What can you say about Sri Lanka? Very beautiful place. And how about you? I like it. Sri Lanka is so fun country. Meanwhile, එක යාළුවට මම දුන්න ෆෝන් එක ලෝඩ් ස්ටාර් එකට රෙකෝඩ් කරන්න කියලා මේ යකත් දාගෙන ලෝඩ් ස්ටාර් එක හොයන Koban? Koban?
එක ත්‍රීවිල් එකේ 6 දෙනෙක් ගියා. තුසිත දිව්‍ය ලෝකේ තියෙනවා guys. බලාගන්න. නෙළුම් පොකුණට යන ත්‍රීවිල් එකක් බලද්දී ඒකේ අයියා කිව්ව රුපියල් 500යි ගන්න කියලා. පස්සේ ත්‍රීවිල් එකේ ඉඳපු අයියා අපිව ලෝටස් ටවර් එක ළඟට ගිහින් දාලා රුපියල් 500 අරගෙන ආයෙ කිව්වා ඕගොල්ලෝ නෙළුම් පොකුණ ළඟට දාන්න නම් තව රුපියල් 500ක් යනවා කියලා. එතකොට එතනම 1000ක් ගියා. ත්‍රීවිල් එකේ අයියා දෙක පටල ගත්තට අපි දෙක පටල ගත්තේ නැති හින්දා අන්තිමට අපි නෙළුම් පොකුණට ආවා. finally නෙළුම් පොකුණට ආවා boys. අන්තිමටම කොහොම හරි අපි මේක ඇතුළටත් ආවා. ඇතුළට ඇවිල්ලා ඉන්න boys. ඉතින් මේක ඇතුළටම ගියාට පස්සේ මේකේ ෆස්ට් ෆ්ලෝර් එකේ නම් හෙන ගොඩක් කට්ටිය ඉඳියා. අපිට දීලා තිබ්බේ තර්ඩ් ෆ්ලෝර් එක වගේ. ඒ වුණාට අපි පළවෙනි ෆ්ලෝර් එකෙන් දෙවෙනි ෆ්ලෝර් එකට, දෙවෙනි ෆ්ලෝර් එකෙන් තුන්වෙනි ෆ්ලෝර් එකට වගේ එක ෆ්ලෝර් වලින් ෆ්ලෝර් වලට මාරු වෙවි තමයි ගියේ. hi boys අපි ඇවිල්ලා ඉන්නේ නෙළුම් පොකුණට. ඉතින් පල්ලා ස්ටේජ් එක තියෙනවා. ඩෑම් අපිට ඉතින් සෙකන්ඩ් ෆ්ලෝර් එකේ ඉන්න තමයි කිව්වේ. ඉතින් අපි සෙකන්ඩ් ෆ්ලෝර් එකට ආවා. අපිට හරියටම තැන හොයාගන්න ඕනේ. ඒකයි. යාළුවෝ සෙට් එකේ ඉන්නවා. තව කට්ටිය ගොඩක් ඉන්නවා. අපි පළවෙනි එකට ගිහින් දෙවෙනි එකට ගියා. දැන් තුන්වෙනි එකට යනවා අපහු. එළියත් නැහැ අපහු. කොහොම හරි ටික වෙලාවක් ගිහිල්ලා කොන්සර්ට් එක පටන් ගත්තා. ඉතින් මම මේකේ තියෙන සමහර තැන් නම් ස්කිප් කරලා දානවා. ඒක ස්කිප් කරනවා. මගේ ෆේවරිට්ම පාර්ට් එක තියෙන්නේ මෙන්න මෙතන. කොහොම හරි මේ පාර්ට් එක කරන්නේ සංදීප් කියලා මන් දන්න අයියා කෙනෙක්. ගිටාර් ගහන්න නම් ඉතින් සංදීප් අයියා තමයි. එකම තැන ඉඳලා අපේ පස්ස රත්තලා තිබ්බ හින්දා අපි එළියට ආවා. ටික වෙලාවක් එහාට මෙහාට වෙවි ඉඳී අපි ෆොටෝ ෂූට් එකක් ගන්න පටන් ගත්තා. බොරු කියන්න ඕනේ පල්ලෙහාට ගියන ෆොටෝ ගන්නම විතරයි. නෙළුම් පොකුණේ වොෂ්රූම් ආපු අපි. ඕක අල්ලහන්ද? ඕක අල්ලලා බලන්න. ඕක අල්ලපන් වතුර තියෙන හින්දා. ඔක්කොම කරලා ඉවර වුණාට පස්සේ අපි ආපහු ඇතුළට ගියාට පස්සේ නාගී නායකේ වගේ මියුසික් එකක් යන්න ගත්තා. Here's what he said to me. Que sera, sera. තව ටික වෙලාවකින් තමයි ඉවර වෙන්නේ මේක. දැන් ඉන්ටර්වල් එකක් දීලා තියෙන්නේ. කවුරුත් නැහැ. නිලුෂ මොකද්ද කියන්න තියෙන්නේ අපේ මොනවද කියන්න පුළුවන් කොන්සෙප්ට් එක කියලා වැඩන්නේ. මොනවද කියන්නේ? එළම කිරි. වෙන නැත්තම්. කියන්නවට අද මේ අපි මේ නෙළුම් පොකුණට ඇවිල්ලා ඉන්න මගේ යාළුවා තමයි මේ විශේෂ ආයි කොහොමද ඉතින් ඔයගොල්ලන්ට ආයි ජීජි.
මේගොල්ලෝ මේ පඬිත වැඩ කරනවා. කොන්සර්ට් එකෙන් භාගයක් ඇද්දිම අපිට යන්න පරක්කු වෙන හින්දා අපි එළියට ඇවිල්ලා නෙළුම් පුගුණෙන් එළියට ගියා. It's photography time. මේකේ තව මොක්කු දින්නවා කිව්වේ. ඒ හිච්චියල්. ඒ හිච්චිය. This is the hitch bitch. හරි මේක ඇතුලේ මේ ප්‍රවීන් මේකේ ඉන්න සත්තු මොක්කුද තව? නෑ තව ඉන්නෝගේ මෙගලෝඩන් කෙනෙක් ඉන්නවා කියන්නේ. මෙගලෝඩන් කොහොම හරි වැඩේ ඉවරලා දැන් අපි යන්න හදන්නේ බොයිස් ලුපකුණේ. 6 ගානට ට්‍රේන් එක තියනලු. So bye ගුණපූස ජපුර bye. යෝ. අගමන් ඉන්නේ. අපි යන්න හදන්නේ බොයිස්. මේ මගේ කිබම් මේ එන මේ බලහංගු මේ අවුල් වෙලානේ බං කැම් එකේ එනට. ඔය පික්සල් අවුල් අපි යන්න හදන්නේ දැන් ගෙදර කෝච්චියට යන්න හදන්නේ කොල්ලු පිටින් ට්‍රේන් එකට රකින්න යන්නේ මම පේන්නෙත් නෑ ඩෑම්. කොච්චියක් කෙනා බොයිස් ඔව් ඔබ වෙන්නේ අපිට හරි කොහෙද යන්නේ ගෙදර කොහෙද දොඩංගොඩටම අපි යන කොච්චිය නේ බා ඔව් අනේ දැන් කන්නවත් සල්ලේ නැතුව ඉන්නේ බොයිස්. ඔය සෝරි බා. කන්න ඇවිල්ලා ඉන්නේ බොයිස්. දැන් කළුතර ඉන්නේ හරියටම වෙලා 8යි වෙලා මුන් තමයි කළුතරට ආවේ. අලිවර බොයිස්. ෆෝන් එකේ ලොක් එක ඇල්ල පෙන්නන්නේ. ෆෝන් එක. අවසාන වශයෙන් මම කියන්න කැමතියි මේ වීඩියෝ එකට උදව් කරපු ප්‍රවීන්, අවින්දු, අශාන්, තේජාන්, විරාජ් අයියලට thank you. ඇත්තම කිව්වොත් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන අතරතුර මට මාර මොකක් හරි මෙව්ව එකක් තියෙනවා කියලා මට දැනෙනවා. but